එක ටිකට් එකට 500 ගාන දෙනවා වැඩිපුර දුන්න ටිකට් එක. ඔයා වැඩිපුර දුන්න ටිකට් එකට මං ගන්නේ 1000 දෙනවා. මේ ටිකට් ටිකක් දැන් බස් එකේ කට්ටියට නිකන් බෙදලා දෙන්න. අද අපි අනුරාධපුර පූජා භූමියේ ඉන්න Travel with Sanath YouTube channel එකෙන් ලබා දෙන ටිකට් පත් ලබා ගැනීමට දැන් සූදානම් වන්නේ. අද ටිකට් 100ක් අපි මිලට ගන්නවා. ඔහු ටිකට් කීයක් අපිට ටිකට් 100ට නිකන් දෙයිද කියලා. වැඩිපුර දෙන හැම ටිකට් එකකටම අපි ඔහුට රුපියල් 500 ගානේ අපි ෆ්‍රී දෙනවා. අපි ඔයාගෙන් ටිකට් ගන්න ආවේ. හරිද? අපි විශාල ටිකට් සංඛ්‍යාවක් ගන්නවා. කීයද? එතන 55යි. ඒ කියන්නේ පහක් වැඩිපුර තියෙනවා නේ. කමක් නෑ. 105යි එතකොට. අපි දැන් ටිකට් 105ක් ගත්තා. මොකද කියන්නේ අපිට ටිකට් එකක් නිකන් දෙනවද? නෑ නෑ, ඔයා තෝරලා දෙන්න ඕනේ ටිකට් එකක් කීයක් දෙනවද අපි ටිකට් 105ක් ගත්තාම? ඔයා කැමති ගාණක් දෙන්න පුළුවන්. මේ බලමු ඔයා කීයක් ටිකට් දෙයිද කියලා. ඈ? අපි ගත්තා වාසනාවන්ත ටිකට් 105. ටිකට් යන ටික කියලා ටිකට් දෙකක් අපිට නිකන් දුන්නා. මං කීයක් දෙනවද කිව්වද ටිකට් නිකන් දෙන එකට? එක ටිකට් එකට 500 ගාණ දෙනවා වැඩිපුර දුන්න ටිකට් එක. ඔයා සන්තෝෂේ දුන්න ටිකට් එකට අපි ටිකට් එකට 500 ගාණ දෙනවා. මෙන්න මෙතනින් ගන්න 4200ක් ගන්නකො. අපි Travel with Sanath YouTube channel එකෙන් අපි ඔයාලට දෙනවා මේ ඔයා මට වැඩිපුර දුන්න ටිකට් දෙකට එක ටිකට් එකකට 500 ගාණ. මෙන්න මේ අර ඔයා වැඩිපුර දුන්න ටිකට් දෙකට මං ගානේ 1000ක් දෙනවා. හරි. එහෙනම් ජය වේවා ඈ. ආ. Thank you. අපි මේ ටිකට් ටිකක් දැන් බස් එකේ කට්ටියට නිකන් බෙදලා දෙමු.